දඩ මතන දිහා හොරකමක් වාර්තා වෙනවා. අපි ඒ පැත්තට යමුද? මාත් කම්මැලි කම හිටියේ. යමුකෝ ඒ පැත්තට. ගිහිල්ලා අපි අපේ රහස බෙදමු. කොහොමද? අර තියෙන්නේ මැඩම් අර ගෙදර. ආන් එතන තමයි හොරකම වෙලා තියෙන්නේ. අපි යමු බලන්න. ආ එහෙමද? එහෙනම් අපි යමුකෝ බලන්න. අපි මේ හොරකම සම්බන්ධ එක්කෙනා අනිවාර්යයෙන්ම හොයාගන්න. ආ මැඩම් ආයුබෝවන්. එන්න ඒ ගේ ඇතුළට. යමුකෝ. ආ කියන්නකෝ ඔයාගේ ගෙදර වැඩ කරන කෙනා මට පෙන්නන්නකෝ කාද? ආ මැඩම් මේ මෙයා තමයි අපේ ගෙදර වැඩ කරන කෙනා. ඇවිල්ලා බලන්නකෝ. මම මේ හොරකමට ඔයාව සැක කරලා මොනවද කියන්නේ? අනේ නෑ මැඩම්, මම මේ ගෙදර වැඩ කරන කෙනා විතරයි. ඉතින් ඒක දන්නේ මැඩම්. ආද? ඔයා මේක මාස ගානකින් ඉඳන් සැලසුම් කරන එකක් නේද? ඔයා දන්නේ නෑ නිකන් ඉඳලා මං දන්නවා හරිද? ඔයා කොහොමද මැඩම් දැනගත්තේ? හා හා මා වැඩක් කරන්න. පොඩි මේක අමාරු හොරකමක් නම් හොඳට සාර්ථක කරගත්තා හරිද? එහෙනම් මැඩම් දැන් ඔයාගේ අත පරිස්සමෙන් අපි යන් පොලිසියට.